ඒයි අහගනින් පද පේලි සිංහයන්ට ඇඳන් නරි ගහනවා හැලි වාසි හොයා මාරු කරේ අපිද හුත්තෝ පේලි ඉහේ ඉඳන් යටට යන කම්ම චීත ඇඳන් වේසි එකක් දෙකක් ඇදපු ගමන් වැදිලා වැටිලා බුද්ධි කරේ තියන් අපිත් කලක් ගියා දෙපැත්ත නැති පිරිමි තොපේ කයිවාරුව රටට ඒ ගෙදරට තාම චූටි පුතේ උඹලා එකක් ගහද්දි අපේ කිලෝ ගණන් නිම වෙයි වරෙන් මොනා වුණත් හුත්තෝ අපිත් නෑනේ පදිරි ඕන එකෙක් වරෙන් එකා ගානේ හම්බෙයි ආයි වලදි රියල් කොල්ලෝ වටේ පිරලා ඉන්න හැම එකාම කොලිටි ගතිය ගැරන්ටි කයිය ඩොරටි වාසි කොහෙද උඹලා පැලවි එහෙ මෙහෙ කොහෙ ගියත් අපේ රස්නේ ඇවිල්ලා තොපිය බලාගෙනම ඉන්න වැඩේ දෙන්න පියාගේ චුටි පුතුට පකේ පయ్య තියන් තේරුමක් ගෑනු චරිත තොපිට ආයේ එන්නේ කෙලින් පොඩි කැරියන්ව හලාගෙනයි ළඟට තොපිට කියලා දෙයක් නෑ හුතු පියාගෙන් ජීවිතය කොල්ලෝ කොහෙද පැත්තේ තොපිට වරෙන් පෙන්නන්නම් සූස්තිය ආතල් කියලා හැංගි හැංගි එක නඩුවයි ඇතුළට එක පාරයි සැර කර දෙන්නේ රෝද පාර මූණට එක පාරයි රඟන් ගියද්දි ඇවිල්ලා තොපේ පැත්තම පුකේ ඉඳන් තුවාල වෙලා ඇහුවොත් රෝඩ් රටටම වටෙම කොල්ලෝ කපාගෙනම යන්නද ආස උඩටම උඩට වරෙන් බලන් ඉන්නේ උඩම ඉඳන් ගේමට ඒයි උඩම ඉඳන් ගේමට.